අයිබෝන් වල හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අද යාළුවට මම අරගෙන ආවේ එග් සෑන්ඩ්විච් තමයි. හරිම ලේසියෙන් පහසුවෙන් හදාගන්න පුළුවන් ඉතා පෝෂණීය එග් සෑන්ඩ්විච් එකක්. එකතු වෙන්න වීඩියෝ එකත් සමගින්. මේ තියෙන අවශ්‍ය දේවල් තමයි බැසිල් කොළ තියෙනවා, කැරට් අල කෑල්ලක් තියෙනවා, බිත්තර දෙකක් සහ මේ වගේ බ්‍රවුන් ටෝස්ට් තමයි මම ගත්තේ, බ්‍රවුන් පාන් පෙති. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති පාන් පෙති වර්ගයක් මේකට එකතු කරගන්න. මේකට විශේෂත්වය මම තෙල් එකතු කරන්නේ නැතුව තමයි බිත්තර බැදගන්නේ. මේ විදිහට non stick pan එකකින් ඔයාලට පුළුවන් බිත්තර දෙක මේ විදිහට එකතු කරලා අඩු ගින්දරේ බැදගන්න. තෙල් බිඳුවක්වත් අවශ්‍ය ඒක අපේ ශරීරයට හිත කරයි. ඉතින් මේ විදිහට බිත්තර දෙක බැදලා පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා කැරට් අලය ඉතා හීනියට ගා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඉතාම හීනියට පුළුවන් තරම් මේ කැරට් අල කෑල්ල ගා ගන්න. ඉතින් කැරට් අලෙන් භාගයක් වගේ තමයි අවශ්‍ය වෙන්නේ. ඔන්න බිත්තර ටික බැදලා ඉවරයි. ඒක මම පැත්තකින් තියලා දැන් කැරට් ටික ගා ගන්නවා මේ විදිහට. ඔයාලට කැමති නම් මේකට ලුණු ගම්මිරිස් එකතු කරගන්න පුළුවන්. හරි, දැන් ඉතින් අපි මේක පැත්තකින් තියලා අපි පාන් පෙති වල වාටි කපා ගමු. හතරැස් වලට මේ විදියට පාන් පෙති වල ඝන වාටි ටික කපලා අපි අයින් කරගමු. එතකොට පිළිවෙලයි ලස්සනටයි. ඕනනම් ඔයාලට අමුත් එකට උනත් සංග්‍රහ කරන්න පුළුවන්. ඊට විශේෂ අවස්ථාවකට උනත් මේ විදිහේ සෑන්ඩ්විච් හදා ගන්න පුළුවන්. ඔන්න ඉතින් අපි ඉස්සරලාම බිත්තර ටික මේ විදියට තියා ගන්නවා. ඊට පස්සේ අපි ඒකට උඩින් අපේ බේසිල් කොළ ටික එහෙම නැත්නම් බැසිල් කොළ ටික තියා ගන්නවා මේ විදියට. ඊට පස්සේ ගාගත්තු කැරට් ටිකක් තියා ගන්නවා ඊට උඩින්. ඉතින් ඔයාලා කැමති නම් මේකට salt black pepper එකතු කරගන්න පුළුවන්. ඒ විදියට තමයි අපි සෑන්ඩ්විච් එක හදාගන්නේ. හරිම ලේසි පහසුයි. විනාඩි 5කින් අමුද්‍රව්‍ය 4කින් හදාගන්න පුළුවන් ලස්සන සුපිරි සෑන්ඩ්විච් එකක් තමයි. අපි තව එකක් හදලා බලමු. ඒ විදිහටම අපි ඉතිරි සෑන්ඩ්විච් එකත් හදා ගන්නවා. ඒකට මම පුංචියට එකතු කරගන්නවා ලුණු ගම්මිරිස් ටිකක්. ඉතින් ඔයාලටත් පුළුවන් ලුණු ගම්මිරිස් ඔයාලගේ රසයන් එකතු කරගන්න. ඒ වගේම මේකට හොට් සෝස් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මේකට තක්කාලි පෙති, පිපිඤ්ඤා පෙති එකතු කරලා ඔයාලට වෙනස් විදිහකට හදා ගන්න පුළුවන්. මේක තමයි ක්‍රමය. ඉතින් මේ බැසිල් කොළ කියන එක හරිම ගුණදායි. ඒකෙන් ඔයාලට පුළුවන් මේ වගේ රසවත් ගුණවත් සෑන්ඩ්විච් එකක් හදා ගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේමත් ඔයා තවමත් මගේ FB page එකට එකතු වෙලා නැත්නම් Malee DS කියලා සර්ච් කරලා එකතු වෙන්න. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell icon එකත් click කරලා තියාගන්න. මගේ ඊළඟ වටිනා වීඩියෝ එක ඔයා ළඟටම ගෙන්න ගන්න. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. හරිම රසවත් ගුණවත් අමුද්‍රව්‍ය 4ක් විතරයි ඕන. විනාඩි 5කින් පුංචි ලස්සන පෝෂදායී සෑන්ඩ්විච් එකක් හදාගන්න පුළුවන්. ඕනම අමුත්තෙකුට මේක පිළිගන්නන්න පුළුවන්. ඔයාලගේ පුංචි අයට, වැඩිහිටියෙකුට සුදුසුම සෑන්ඩ්විච් එකක්. මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙයි කියලා. එහෙනම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. හැමෝම තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.